පිපාසය සංසිඳවනු පිණිස පිරිසිදු ජල මිදක් නොමැතිව පීඩා විඳින බොහෝ පිරිසක් තවමත් පිරිසිදු ජල මිදක අපේක්ෂා පෙරදරිව ජීවත් වෙයි. එනිසාම වකුගඩු රෝගයෙන් පීඩා විඳින්නටද ඔවුන්ට සිදු වෙයි. දහසක් ජීවිත අභියෝග හමුවේ වකුගඩු රෝගයෙන් පීඩා විඳින්නට සිදුවීමද මහත් ගැටලුවක්. විවිතුරු පැන්පොදකින් දිව්‍ය සනහාලීමේ උදාරතර චේතනාව පෙරදැරිව මහමෙවුනාව භවනාසපු සංජිතයත් ශ්‍රද්ධා මාධ්‍යාලයත් එක්ව ශ්‍රද්ධා සමාජ සත්කාරංශය සමගින් දියත් කරුම් ලබන ශ්‍රද්ධා පිවිතුරු පැන් පූජා පුණ්‍ය ව්‍යාපෘතිය සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවේ සහ කැලණිය විශ්වවිද්‍යාලයේ රසායන විද්‍යාංශයේද සහායතිව 2020 දෙසැම්බර් මාස 23 වන දින පැවැත්ුණේ කැබිතිගොල්ලෑව කහටගොල්ලෑව ප්‍රදේශයේදී 56 වන ජලපිරිපහදු මධ්‍යස්ථානය ලෙසින් නිදි වූ මෙම පිවිතුරු පැන් පූජා පානීය ජල ව්‍යාපෘතිය පැවැත්ුණේ ගෞරවනීය මහා සංඝරත්නයේ වැඩමවීමෙන්. එහිදී පළමු පැන් පාත්‍රය අපගේ භාග්‍යවතුන් වහන්සේට මහත් ශ්‍රද්ධාවෙන් පිළිගැන්වීම සිදු කෙරුණා. ඕස්ට්‍රේලියාවේ මෙල්බර්න් නුවර උතුරේ මිතුරෝ සංවිධානයේ බැතිබර දායකත්වයෙන් මෙම චලපිරිපහදු මධ්‍යස්ථානය ඉදි කළ අතර එම පින්වතුන් සහ විෂමවාග චිත්‍රපටය හරහා සම්බන්ධ වූ පින්වතුන්ද මේ සඳහා නොමත අනුග්‍රහය ලබා දුන් බව සිහි කරනුයේ ආශිර්වාද පූර්වකවයි. ශ්‍රද්ධා රූපවාහිනියත් ඒ වගේම සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවත් එක්වී සිදු කරන්නා වූ උදාර පුණ්‍ය කර්මයක් තමයි මේ පිවිතුරු පැන් පූජා පුණ්‍ය ව්‍යාපෘතිය. පිවිතුරු පැන් පූජා ව්‍යාපෘතියේ අරමුණ තමයි අපේම රටේ පිරිසුදු වතුර පැන් ටිකක් පානය කරගන්නට නැහැකියාව නිසා අපිරිසිදු ජලය පානය කොට වකුගඩු ආදී නොනේකුත් වූ රෝගයන්ට පත් වෙලා සිටින අපේම ජනතාව ගැන කල්පනා කරලා හිතලා අඩුම වශයෙන් අනාගත පරපුර වූ දරුවන් තරුණ පිරිස් හෝ මේ උදුරින් මේ භයානක විපතින් වළක්වා ගැනීම පිණිස මාගේ ගුරුදේවත්තම කල්යාණ මිත්‍ර මාට නම පවසන්න අවසරයි. අතිපූජ්‍ය කිරිපතුල ඥානානන්ද ස්වාමීන් වහන්සේගේ අදහසක් අනුව ආරම්භ කරන උදාර පුණ්‍ය කටයුත්තක එක් පුණ්‍ය කර්මයක් ලෙස තමයි ඔබ අපි සියලු දෙනා මේ මොහොතේ සම්බන්ධ වී සිටින්නේ. පින්වත්නි, මේ ජනසතු කෙරෙන්නේ අද දවසේ 56 වෙනි ජලපිරිපාද වේදිකේ. එතකොට මේ මොහොත වෙනතුරු අපි මේ පුණ්‍ය ව්‍යාපෘතිය ආරම්භ කළේ 2014 වර්ෂයේ. 2014 වර්ෂයේ ආරම්භ කළ පුණ්‍ය ව්‍යාපෘතිය නම් මේ වෙනකොට ගම් 55ක මේ ජලපිරිපහදු වේදිකේ ස්ථාපිත කරලා ලක්ෂ සංඛ්‍යාත පිරිසකට මේ වෙද්දී ඒ ජලපිරිපහදු ඒකක 55 මේ 56 වෙනි එක මිලියන 70කට අධික ලීටර් ප්‍රමාණයක් ඒ ජලපිරිපහදු ඒකක මගින් නිකුත් කරලා පිපාසයේ සංසිඳවන්න තමන්ගේ දිනදා භාවිතයේ පිණිස ලබා දෙන්නට අපිට මේ පුණ්‍ය ව්‍යාපෘතිය මගින් හැකියාව ලැබුණා. දැන් මේ අද ඔබේ ගමට ලබා දෙන ජලපිරිපහදු ඒකකයේ මූල්‍ය දායකත්වය දරන්නේ ඕස්ට්‍රේලියාවේ මෙල්බර්න් නුවර පදිංචි උතුරේ මිතුරෝ සංවිධානයේ පින්වතුන් විසින්.
වගේම මේ සම්බන්ධීකරණය කරන්නට මේකෙ මැදිහත් වුණා ඔස්ට්‍රේලියාව පදිංචි කැලණිය විශ්වවිද්‍යාලයේ ආදි විද්‍යාර්ථීන්ගේ සංගමයේ සියලු දෙනා. සමහරවිට මේ කිසිම කෙනෙක් මේ පළාතට ඇවිල්ලවත් නැති වෙයි. ඔබේ ඥාතීනුත් නෙමෙයි. ඔබේ හිතවත්තුත් නෙමෙයි. නමුත් ඔවුන් බොහෝම දුක් මහන්සි වෙලා. ඒ ඔබට සමාහිත වෙන්න බලව රටේ ඉන්නවම රටේ ඉන්න රටට සල්ලි දෙනවා. එහෙම නෑ. ගොඩාක් දුක් විඳලා මේ ඉඳලා හම්බ කරන්නේ. සමහර තරුණ දරුවෝ ඉගෙන ගන්න දරුවෝ ඔය රට ගිහිල්ලා ඉන්න ගොඩාක් දෙනා දවල් කාලේ ඉගෙන ගන්නවා රාත්‍රී කාලේ 1 2 3 වෙනකන් වැඩ. ඊට පස්සේ ආය උදේ 6ට නැගිලා 8ට විතර කැම්පස් ලෙක්චර් යනවා. ලෙක්චර්. ඒස ආය රැට විල්ලන්න ගොඩාක් වැඩ. එහෙමයි හොඳට හම්බ කරන්නේ. ලේසිනේ. ඒතොර එහෙම හම්බ කරන මුදල් මේ විදිහට තමන්ගේම සහෘද ජනතාව වෙනුවෙන් වියපැදම් කරන්නේ වෙන මොකවත් නිසා නෙමෙයි. බුදුරජාණන් වහන්සේගේ බුද්ධ වාසිතේ තුලින් ඔවුන්ගේ සිතේ හටගත්තා වූ ශ්‍රද්ධා සිත නිසා. කර්ම කර්මඵල විශ්වාසය නිසා. අනේ අපේ රටට අපේ මිනිස්සුන්ට ඒ වගේම අපේම ජනතාවට අපිට හැකි පමණින් උපකාර කළ යුතුයි කියන අදහස නිසා. ඒ නිසා මේ පුණ්‍ය ව්‍යාපෘතියේ වෙන යටි අරමුණු කිසිවක් නැහැ. අපිට කිසිම ලාභ ප්‍රයෝජනයක් ලැබීම පිණිස නෙමෙයි. අපිට හැබැයි තියෙනවා රැස් කරගන්න පින්. මහා පුණ්‍ය විපාකයක් අපේ ජීවිතවලට රැස් වෙනවා. ඒ නිසායි මේ උදාර පුණ්‍ය කර්මයට වචනින් හෝ උපකාර කළා නම් දැකබලා සතුටු වුණා නම් ඒ සියලු දෙනාට මහා සසරේ රැස් කරගත්ත විශාල පුණ්‍ය කර්මයක් වඩ නිපත් වෙනවා. ඒ හේතුව මිනිස්සේ බියක් සැකක් නැතුව දැන් මේ ජලය පැරගෙන දොස්තමන්ට පාවානේ කරන්න පුළුවන්. ජල පිළිපහද ඉන්නේ සම්බන්ධයෙන් තව කරුණක් අපි සිහිපත් කරලා අපි සම්බුද්ධ පූජාවන් පූජා කරමු. ඒ තමයි මේ ජල පිළිපහදයකින් ලබා දෙන ජලය. ඒතර විශේෂයෙන් මේක බලා කියාගන්නේ නඩත්තු කටයුතු සම්පූර්ණයෙන් සිද්ධ වෙන්නේ සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවේ. ඒතර මේ නිකුත් කරන ජලයෙන් ජල ලීටරයකට 750ක මුදලක් අය කරනවා. 750ක මුදල ජල ලීටරයකට. ඒ 750 තමයි එකතු කරන්නේ හේතු කීපයක්. එකක් තමයි එහි මාසිකව පාවිච්චි කරන ලුණු, ඒ වගේ විදුලි බලය සහ අවුරුද්දකට සැරයක් පමණ පැමිණෙන විශාල නඩත්තු මේ ජල ෆිල්ටර් ජල ප්‍රේරණ නව රිප්ලේස් කරන්න ඕනේ නැවත අලුතෙන් යදන්න නැත්නම් හරියට ජල ෆිල්ටර් ඒතර අන්නේ සඳහා තමයි මේ මුදල් එකතු වෙන්නේ. මේ මුදල් දැන් මේ ජල ෆිල්ටර් වෙනුවෙන් එකතු වෙන මුදල් සීලාස්ත්‍රි පාර්ලිමේන්තු මේ සඳහාම තමයි වෙනම වෙන්නේ. ඒතර ජනල් මේ වෙනකොට අනිකුත් ජල සීලපහතේ එක 55ම රැකබලාගෙන නඩත්තු කටයුතු කරන්නේ සීලාස්ත්‍රි දෙපාර්තමේන්තුවේ පිටු. ඉතින් ඒ නිසා ඔබ ඒ කාර්යයේ සිහිපත් සිහියේ තබා ගන්න මේ මුදල් වෙන කොහේටවත් යන්නේ නැහැ. සාමාන්‍යයෙන් මම හිතන්නේ මිලිලීටර් 500 වතුර බෝතලයකට ඔය බස් එකෙන් ඉතින් කූල් කරලා ගත්ත රුපියල් 50ක් විතර එනවා. එනවා මිලිලීටර් 500 බෝතල්. සමහර වෙලාවට ජල පිළිපහදු ඒ කියන්නේ ජලයේ මේ බෝතල් කරලා එන තැන්වලවත් ඔය රිවර්ස් ඔස්මොසිස් කියන තාක්ෂණේ නැහැ. ඒ තාක්ෂණේ නැහැ සමහර ඒක හරියට මේක මේ අනු මිනිස්සුන්ගේ දුක ජාවාරමක් කරගෙන සිටින පිරිසකුත් ඉන්නවා. ඉතින් ඒ අතරේ තමයි විශේෂයෙන් සිහිපත් කරන්න ඕනේ මේ මේකට අපිට ගොඩාක් උපකාර කරපු පිරිසක් ඉන්නවා. ඒ තමයි කැලණිය විශ්වවිද්‍යාලයේ රසායන විද්‍යාංශයේ පින්තු. ඕන් තමයි මේ වතුර සාම්පල අරගෙන මොකක්ද අපිට සුදුසු ෆිල්ටර් එක කොයි ආකාරයකට සකස් කළ යුතුයි කියන තාක්ෂණික පැත්ත සම්පූර්ණයෙන්ම නිරීක්ෂණය කරනවා. එතකොට ඒ වගේ මේ පින්තු තුන සිපත් කරනොත් ඒ රැගෙන යන ජලයේ අග්‍රභාගය මුල්ම පැන්වීදුර හැමතිස්සම තමන්ගේ නිවසට රැගෙන ගියත් භාග්‍යතුන් වහන්සේ උදෙසා පූජා කරනවා. භාග්‍යතුන් වහන්සේ උදෙසා පූජා කරනකොට භාග්‍යතුන් වහන්සේගේ ධර්මය නොනින්නට මේ බඳු කටයුතු මේ බඳු ඔබට මේ සියසින් දකින්න ලැබෙන්නේ නැහැ පිටුනා.
තමන්ගේ දුක් මහන්සියෙන් හරි හම්බ කරන මුදලක් වෙන කෙනෙකුගේ සැපේ වෙනින් අත්හරිනවා කියන එක ලෝකෙ දුෂ්කර දෙයක්. ඒ දුෂ්කර දේ බුද්ධ ශාසනයක තරම් වෙන ලෝකෙ කිසිම තැනක සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඔබ ඒ රැගෙන යන ජලයේ හැමතිස්සම අග්‍රභාගයේ භාග්‍යතුන් වහන්සේ උදෙසා පැන් විදුලු අපේස පූජා කරන්න අමතක කරන්න එපා. ඒ කාරණේ හොඳින් සිහිය තබා ගන්න. ඉතින් අපි අද මේ ජල ජනසතු කරන ලද ජල පිළිපහදු 56 වෙනි ජල පිළිපහදු ඒකකයේ ලබා ගත්තා වූ පැණි අග්‍රභාගයේ අපගේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ උදෙසා පූජා කරමි පූජා විත්වා කියන අදහසින් කවුරුත් මා කීවට පසු කියන්න නියමිත මාගේ ස්වාමියෝ බුදුරජාණන් වහන්සේ සියලු රාග දේශ මොහ ප්‍රහාණය කළසේක විතරාගී උසේක විත දෝසී උසේක විත මොහි උසේක සියලු අකුසල ධර්මයන් ප්‍රහාණය කළසේක සියලු කුසල ධර්මයන් උපදවා ගත්සේක සිත කය වචනය පිරිසිදු කළසේක අමා මහ නිවන සාක්ෂාත් කළසේක බුදුරජාණන් වහන්සේ දස බලධාරී වනසේක විශාරද ඥානී වනසේක මහා කරුණික වනසේක මහා ප්‍රඥා ඇතිසේක මෙසේ අනන්ත බුදුරජාණන් වහන්සේ උදෙසා මේ ජල පිරිපහදු ඒකකයෙන් නිපැයුනාහු පිරිසිදු සිසිල්පෙන් අග්‍රභාගය ලෙසින් පූජා කරමි පූජා වේවා පූජා කරමි පූජා වේවා පූජා කරමි පූජාම වෙත්වා බුදුරජාණන් වහන්සේගේ උතුම් බුද්ධානුභාවයෙන් උතුම් ධම්මානුභාවයෙන් උතුම් සංඝානුභාවයෙන් සියලු සිල්වතුන්ගේ සීලානුභාව බලයෙන්
සියලු ගුණවතුන්ගේ ගුණානුභාව බලයෙන් ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා සුවසේ වැඩ සිටින්නා වූ මහාසේ අනුභාවයෙන් උඩමළුවේ වැඩ සිටින්නා වූ ජය ශ්‍රී මහා බෝධි වහන්සේගේ උතුම්මානුභාවයෙන් මේ ලක්දිව පුරා මේ මුළු ලොව පුරා වැඩ සිටින්නා වූ සියලු ධාතුන් වහන්සේලාගේ උතුම්මානුභාවයෙන් මේ කහට ගොල්ලෑව ප්‍රදේශයේ වැඩ සිටින්නා වූ සියලු සංඝරත්නය නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා මේ ප්‍රදේශයේ සිටින්නා වූ සියලු වසුවැසියන් නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා මේ ගෞතම බුදු සසුනේ උතුම් ධර්මාවබෝධය පිණිසම මේ පින හේතු වේවා සාදු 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 ඉතින් අද දවසේ මේ සවස් කාලේ ශ්‍රී විජයාරාම පුණ්‍ය භූමියට අපි මේ සියලු දෙනා එක රාශි වෙලා උදාර පුණ්‍ය ධර්මයන් රාශියක් රැස් කරගන්න තියදුන ඉතින් සියලු පුණ්‍ය ධර්මයන් අපි මුලින්ම අනුමෝදන් කරමු පින් කැමති සියලු දෙවියන්ට සියලු දේව බඹුන් මේ පින් දැක බලා සතුටින් අනුමෝදන් වෙත්වා දෙවියන්ගේ දිව්‍ය ආයුෂ වර්ණ සැප බල දියුණු වෙත්වා දෙවියොත් තුම් ධර්මාභූතින් සැනසීම ලබත්වා සාදු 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 ඒ වගේම විශේෂයෙන්ම අද නියුතුම් පින්කමට වැඩම අවදාළ කැබිනිගොල්ලෑව ධර්මවර්ධනාරාමයේ විහාරාධිකාරී අතිපූජ්‍ය කපිරික්කම ධම්මකීර්ති නායක ස්වාමීන් වහන්සේ ඒ වගේම ශ්‍රී විජයාරාම වාසී පමණුවේ විමලකීර්ති ස්වාමීන් වහන්සේ ඇතුළු වැඩම අවදාළ මහා සංඝරත්නයට මේ සියලු පින් අනුමෝදන් වෙත්වා නිදුකින් සුවසේ වසන්නට ගෞතම බුදු සසුනේ උතුම් ධර්මාභෝධයෙන් සැනසෙන්නට මේ සියලු පින් හේතු වාසනා වේවා සාදු. ඒ වගේම මේ සියලු පින්කම් සිදු කර ගැනීම පිණිස අපට අවවාද කරන ආශිර්වාද කරන අපගේ කල්යාණ මිත්‍ර ගුරු දේවතුන් අවසරයි අතිපූජ්‍ය කිරිපත් කුඩ ඥානන්ද ස්වාමීන් වහන්සේට මහමෙවුනා වාසී රටවාසී ලෝකවාසී සියලු පින්වත් ස්වාමීන් වහන්සේලාට පින්වත් අනගාරිකා මෑණියන් වහන්සේලාට මේ සියලු පින් අනුමෝදන් වෙත්වා නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා උතුම් වූ ධර්ම අවබෝධ කිරීමේ වාසනාව උදා වෙත්වා සාදු සාදු සාදු.
එවගේම විශේෂයෙන් අද දිනේ මේ 56 වෙනි ජල පිරිපහද ඒකකයේ කහටගොල්ල ප්‍රදේශයේ ජනතාවට ලබා දීම පිණිස මූල්‍ය දායකත්වයේ දරුවේ ඕස්ට්‍රේලියාවේ මෙල්බන් නුවර උතුරේ මිතුරෝ සංවිධානයේ සියලු දෙනා විසින් ඉතින් ඔවුන් සම්බන්ධීකරණයෙන් දායක වුණා ඕස්ට්‍රේලියාවේ පදිංචි කැලණිය විශ්වවිද්‍යාලීය ආදි විද්‍යාර්ථීන්ගේ සංගමයේ සියලු පින්වතුන් ඉතින් ඒ පින්වතුන් හැම දෙනාම මේ පින් අනුමෝදන් වෙත්වා ඒ සියලු දෙනා නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා කායික මානසික සැප සැහැල්ලුව ලබත්වා උතුම් ධර්ම අවබෝධ කිරීමේ වාසනාව උදා වෙත්වා සාදු මේ පුණ්‍ය ව්‍යාපෘතිය සම්පූර්ණ වර තමන්ගේ කරමතටගෙන මේ සාර්ථක කර ගැනීම පිණිස අපට උපකාර කරන සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ජෙනරාල් රියර් අඩ්මිරාල් ආනන්ද පීරිස් මැතිතුමන් මේ සියලු පින් අනුමෝදන් වෙත්වා ඒ වගේම කැබිටි ගොල්ලෑව බලකා මූලස්ථානයේ අනදින නිලධාරී ලුතිනන් කර්නල් එල්.ඒ. වනසිංහ මහත්මයා මේ සියලු පින් අනුමෝදන් වෙත්වා ඒ වගේම මේ මොහොතට අපත් සමග සම්බන්ධ වන සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවේ සියලුම දෙනාත් ඒ වගේම ගම්වාසී සෑම සියලු දෙනාට මේ සියලු පින් අනුමෝදන් වෙත්වා සියලු දෙනා නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා කායික මානසික සැප සැහැල්ලුව ලබත්වා උතුම් වූ ධර්ම අවබෝධ කිරීමේ වාසනාව උදා වෙත්වා සාදු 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 අප සෑම සියලු දෙනා නමින් අනන්ත සංසාරයේ පුරාවට මේ තාක්මිය යන්නට යෙදුන සියලු ඥාතීන් මේ පින් අනුමෝදන් වෙත්වා පරලෝක වශයෙන් සැපයෙන් සැපයට පත් වෙත්වා වහ වහා සසර දුකින් අත් මිදෙත්වා සාදු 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 ඒ වගේම නිරන්තරයෙන්ම ශ්‍රද්ධා රූපවාහිනී ලක්තිරු ගුවන් විදුලියක් සමග රැඳී සිටින තිංගතුන් සියලුම දෙනාටත් ධර්මදාන සාමාජික සමාජිකාවන් සියලු දෙනාටත් විශේෂයෙන්ම ශ්‍රද්ධා සමාජ සත්කාර කංශේ සේවයේ නියුතු සියලුම දරුවන්ට මේ සියලු පින් අනුමෝදන් වෙත්වා සෑම සියලු දෙනා නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා කායික මානසික සැප සැහැල්ලුව ලබත්වා උතුම් වූ ධර්ම අවබෝධ කිරීමේ වාසනාව උදා වෙත්වා සාදු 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 අවුරුදු ගණනාවක මුළුල්ලේ මේ ප්‍රදේශයට බිහිසුණු වාතාවරණයක් උදා වුණා ඒ තමයි අපේ ජන ජීවිත අඩාල වීමට ප්‍රධානතම හේතුවක් බවට පත් වුණා නිවෙස්වල ජීවත් වෙන අම්මලා තාත්තලාට දූ දරුවන්ට වග්ගඩු රෝගය වැළඳීම හේතුවෙන් ප්‍රධාන වශයෙන්ම නිවෙස්වල ඉන්න අම්මා හෝ තාත්තා ළඩවීම හේතුවෙන් බොහෝ දෙනෙක් දරුවන් අසරණ තත්ත්වයට පත් වුණා ඒ ප්‍රධානම හේතුව තමයි පානීය ජලය පිරිසුදු පානීය ජලය නොමැති වීම ඉතින් ඒ සඳහා අපේ අතිපූජ්‍ය කිරිබත්ගොඩ ඥානානන්ද ස්වාමින් වහන්සේ ගන්න මේ උත්සාහය අපි පින් දීමෙන් අගය කොට සලකනවා අතිගෞරවනීය ඥානානන්ද ස්වාමින් වහන්සේ ඇතුළු ඒ මඟ වඩිමින් මේ අවස්ථාවට සම්බන්ධ වූ ගෞරවනීය මහා සංඝරත්නයටත් එවැගේම ශ්‍රද්ධා ටීවී ඒ නාලිකාව මගින් මේ කාර්ය සම්පාදනය කරනු ලබනවා එවැගේම ඒ සියලු දෙනාටමත් ඒ තරුණ පින්නතුන්ටත් මේසා උදව් උපකාර කළ සෑම සියලු දෙනාටම බුද්ධ ආදී රත්නත්‍රයේ බලය ශක්තිය ප්‍රාර්ථනා කරනවා තව තවත් මෙවැනි ජීවිත ආලෝකමත් කිරීමට එවැගේම ජන ජීවිත ගොඩනැගීමට ශ්‍රී ලංකා පුරාවටම පිරිසුදු පානීය ජලය ලබා දීමට ඔබ හැම දෙනාටම ශක්තිය ධෛර්ය වාසනා උදා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ගැලුවට කඳුළු වකුගඩු රෝගය හින්දා පුළුවන් තරම් වතුරට දහදුක් වින්දා කලුවන් අහස උඩ අද පුන් සඳ බැඳා ඔලු ගෙඩි නවනවා අපි සද්ධා වෙත වැඳා එදා වසර ගණනාවක් තිස්සේ මේ ප්‍රදේශයේ මිනිස්සු කටුක මහ පොළොව සමග පොරබදලා ජනතාවට බත සපයපු නිවහල් මිනිස්සු අදටත් එහෙමයි නමුත් මේ නිවහල් මිනිස්සුන්ට සිදුණු ඛේදනීය ඉරණම පිළිබඳව කවුරුවත් ඇහැක් කරලා බැලුවේ නැහැ. වකුගඩු රෝගයාගෙන් දිනෙන් දින මිනිසුන් මිය ගියා.
अपे गौरवनीय किरिबत्गोड ज्ञानानंद हामुदुरुवंगे उदारतर पुण्य संकल्पय पिनबर संकल्पय हटियटाय अद मे प्रदेशेटत अपट ए उत्तम पेन पूजा पिवितुरु पेन पूजा लबुनी इतिं अद दवस इताम सुविशेषी दवसक मे प्रदेशे सियलु जनी जनया वेनुवेन मम अपे हदवते गेंबुरुम तनिन पेन नगिन अपे हदवते गेंबुरुम तनिन उपदिन कृतवेदित्वय पूजा करनवा मे उतुम कटयुत्त वेनुवेन किरिबत्गोड ज्ञानानंद अपे हामुदुरुवन वहन्से एतुलु ए सद्धा आयतने सियलुम सुपिन्नुतुम वेनुवेन श्रद्धा समाज सत्कारांशेलेसिन निबंधव अवसिताव्यांट उरदेमिन नेक कुसलदाम पुराणट अवस्थाव सलसन उतुम पिनकम सिदुकरन महंगु गुणदाम एकतुव यथार्थयक् करन लद अप गुरुदेवोत्तम पिनवत लोकु स्वामीन वहन्से अतुलु महा संगरत्नेटात पिनवत अनगारिका मैलिवरुंटात पैविति अपेक्षित पिनवतुंटात ऑस्ट्रेलियावे मेलबर्न नुवर उतुरे मितुरो संविधानीय सैमटात विषम बाग चित्रपटय हरहा संबंध वू पिनवतुंटात ओउनट सहाय वू पिनवत सैमटात सिविल आरक्षक दिपार्तमेंतुए सह कैलनिय विश्वविद्यालये रसायन विद्याशे सियलु देनाटद श्रद्धा धर्मदान सामाजिक सेमटद मेवनि असिरिमत् पिनकम सतुरु सिदिन अनुमोदन्वन ओब सेमटद अद दिन अप सिदु कलमे उदार कुसलय सतुटिन अनुमोदन करन्नेमु मे सियलु पिन सुवसे उतुम चतुरार्य सत्य अवबोधय पिनसम हेतु वासना वेवायै पतन्नेमु तेरुवन् सरणाई। मेवनी वटिना वीडियो नरंबीमट SEO YouTube चैनल सब्सक्राइब कर सीनुव सलकुनो बन्न।